අංකා ශ්‍රී ලංකා YouTube channel එකට ඔබ ආදරෙන් පිළිගන්නවා ආයිබෝන් කියලා. ඉතින් යාළුවනේ අපිව තාම subscribe කරලා නැත්නම් යට subscribe කරන්න. ඉතින් අපි වීඩියෝ එකක් දාපු සැනින් ඔබ ළඟට ගෙන්න ගන්න පුළුවන් bell icon එකත් click කරන්න. ඉතින් යාළුවනේ අද ඔයාලට වීඩියෝ එකක් අරන් ආවේ පොඩි බබ්බෙක්ගේ වීඩියෝ එකක්. ඉතින් මේ ඒ බබාගේ විසුල නම. ඉතින් ඒ විසුල බබාගේ ඒ හඬ සත්තුන්ගේ හඬවල් හතරකින් තමයි එයා මේ වෙන්නේ මේ සද්දේ නිකුත් කරන්නේ. ඉතින් යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒ සත්තු ගේ හඬවල් කොහොමද කියලා. ඉතින් යාළුවනේ අපි දාපු වීඩියෝ එක ඔයාලා බැලුවා කියලා මම හිතනවා. ඉතින් ඒ වීඩියෝ එකේ ශබ්ද මොන සත්තුන්ගේ ශබ්දද නිකුත් කරේ කියලා ඔයාලා යටින් කමෙන්ට් කරන්න. ඉතින් ෂෙයා එකකුත් කරන්න අනිත් කට්ටියටත් බලන්න එක්ක. ඉතින් ලයික් එකකුත් දාන්න. ඉතින් ජය වේවා බුස්සන්නයි.